අපිට අවුරුදු 28ත් 30ත් අතර අපි විවාහපත් වෙනවා. ඊට පස්සේ අවුරුදු 30 35 අතර කාලෙදී අපිට දරු සම්පත් හම්බ වෙනවා. දැන් අපිට අවුරුදු 40යි. අපිට දරුවෝ ඉන්නවා. මේකට අපි කියනවා පවුල කියලා. අපි අද ඒක ගැන කතා කරමු. Stay with me 40 plus with JDS. පවුල කියන්නේ හරියට ප්‍රොජෙක්ට් එකක් වගේ. මේ ප්‍රොජෙක්ට් එකේ ප්‍රොඩක්ට් ඕනර් කෙනෙක් ඉන්නවා, ස්ක්‍රම් මාස්ටර් කෙනෙක් ඉන්නවා, බෑක්ලොග් එකක් තියෙනවා. ඕගොල්ලෝ ප්‍රොජෙක්ට් එක වැඩ කරලා තියෙනවා නම් ඕගොල්ලන්ට තේරෙනවාද කොහොමද ප්‍රොජෙක්ට් එක හැන්ඩල් කරන්න කියලා. ඒ වගේම තමයි අපිට මේ ප්‍රොජෙක්ට් ස්ටේටස් එක අපිට අපේ පවුලකට ඇඩ් කරලා අපිට පවුල කොහොමද හැන්ඩල් කරන්න කියලා අපිට කරන්න පුළුවන්. මෙතෙන්දී අපිට හම්බෙන එකක් තමයි බෑක්ලොග් එක. ඒ කියන්නේ අපි මොනවද කරන්න යන්නේ කියන එක අපි එකින් එකට කොහේ හරි දැනග ලියලා එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ ඔළුවේ තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන් මේ විදිහ සාකච්ඡා කරලා තියෙන්න පුළුවන් මොනවද කරන්න යන්නේ. මේ බෑක්ලොග් එකේදී අපි අයිටම් එකක් ගන්නවා. ප්‍රොජෙක්ට් එකේදීත් අපි කරන්නේ එහෙම තමයි. අපි අරගෙන අපි සාකච්ඡා කරනවා. මොනවද මේ කරන්න යන්නේ. අපි උදාහරණයක් ගත්තොත් අපි නිවාඩුවක් ගත කරන්න අපි කොහෙට හරි යන්න ඕන. නිවාඩුවක් ගත කරන්න කොහෙට හරි යන්න බෑ. ඔයාට තනියම තීරණය කරන්න බෑ. ඔයා ප්‍රොජෙක්ට් එකේ වැඩ කරනවා නම් අපි ප්‍රොජෙක්ට් මීටින් එකට එන්න ඕන. එහෙම නැත්නම් අපි ගොඩක් වෙලාවට මේකට කියනවා ඩේලි මීටින් එකක්, එහෙම නැත්නම් ස්ක්‍රම් මීටින් එකක් විවිධාකාර නම්. නමුත් පවුල තුල අපි මේක ඒ පැත්තට හරව ගත්තොත් අපිට පොඩි මීටින් එකක් තියන්න පුළුවන් මේ පවුල ඇතුලේ. කවුද ඉන්නේ? ඔයයි, ඔයාගේ බිරිඳ, හරි වාගේ ස්වයං පුරුෂයා සහ ඔයගොල්ලන් ප්‍රොඩක්ෂන් එක. මෙතෙන්දී අපිට හම්බෙන විශේෂතම කාරණයක් තමයි කොච්චර මුදල් ප්‍රමාණයක් අපේ නිවසට එහෙම නැත්නම් මේ ප්‍රොජෙක්ට් එක එහෙම නැත්නම් මේ ෆැමිලි එක ගෙනියන්න අපිට අවශ්‍ය වෙනවද කියලා. එතෙන්දී සමහරක් වෙලාවට පවුලේ එක්කෙනෙක් රැකියාවක් කරන්න පුළුවන්. සමහරක් වෙලාවට පවුලේ දෙන්නම රැකියාවක් කරන්න පුළුවන්. මෙතෙන්දී අපි කල්පනා කරන්න ඕන දෙයක් තමයි මේ එන මුදල් ප්‍රමාණය අපි කොහොමද බැලන්ස් කරන්නේ. අපි ඉස්සෙල්ලා කතා කරා වගේ රයිට් අපිට නිවාඩුවක් ගත කරන්න යන්න අපිට පොඩි ඉතිරි කිරීමක් කරන්න. ඒ දේවල් කරද්දී අපි ප්‍රධාන ලෙස ඇත්තටම අපි හිතන්න ඕන අපේ මේ ප්‍රධාන චරිත දෙක කියන්නේ බිරිඳ හෝ සැමියා එහෙම නැත්නම් ප්‍රොඩක්ට් ඕනර් හරි ස්ක්‍රම් මාස්ටර් හරි කවුද මෙතනින් හොඳටම මුදල් පරිහරණය කරන්න බෑ හොඳටම සකසුරුවම් ලෙස මේ මුදල් පරිහරණය කරන්න පුළුවන් කියලා. සමහරක් වෙලාවට මෙතෙන්දී ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. මම තමයි ගෙදර ගෘහමූලිකයා. ඒතකොට මම තමයි මේ දේ කරන්නේ නැහැ. සම්පූර්ණ වැරදි. ඒ කොටස මිට ඉස්සෙල්ලා. ඒ කියන්නේ ඈත අතීතයේ තිබිච්ච සිතීමක්. දැන් ඒක මේ වර්තමානයේට ගැලපෙන්නේ නැහැ. මොකද මේ වර්තමානයේ තුල වෙනස්ම විදියකට අපිට සිතන්න සිද්ධ වෙනවා. සමහරවිට උදාහරණයක් ගත්තොත් අපේ ගෙදර මගේ මුදල් පරිහරණය චෙක්කවද නැහැ. ඒ නිසා තමයි මගේ බිරිඳේ මුදල් පරිහරණය කරන්නේ. ඔබටත් ඒ විදිහට තනක් හොයා ගන්න පුළුවන්. සමහරකට ඔයා හොඳට මුදල් පරිහරණය කරන්න පුළුවන්. එහෙනම් ඔයා තමයි මේ මුදල් පරිහරණය කරන්නේ. මේ ප්‍රොජෙක්ට් එකේ තියෙනවානේ ප්‍රොඩක්ෂන් එක. මේ ප්‍රොඩක්ෂන් එක කවුද? අපේ දරුවෝ. අපි මේ දරුවෝ හරියට හදලා එළියට දැම්මේ නැත්නම් මේ සමාජයට දුන්නේ නැත්නම් මෙතන ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. මේ ප්‍රොජෙක්ට් එක තුලදී ඔයගොල්ලන් හිතන්න අපි කොහොමද අපේ දරුවව මේ නැත්නම් දරුවෝ එක්කෙනෙක් වෙන්න පුළුවන්, තුන් හතර දෙනෙක් වෙන්න පුළුවන්. කොහොමද මේගොල්ලන් හරියටම හදලා අපි එළියට දාන්නේ? මෙතනදී ප්‍රධාන වෙන දේ තමයි දරුවොත් එක්ක කතා කරන්න. අපි ඔයගොල්ලන් දන්නවා අනිවාර්ය ප්‍රොජෙක්ට් එකකදී අපි කොච්චර ප්‍රොජෙක්ට්ස් මීටින් තියනවද? මේ මීටින් වලදී අපි කොච්චර දේවල් හොයා ගන්නවද අපිට පල්ලෙහා ඉන්න කට්ටියත් ඒ කතා කරා. මම මෙතනදී දරුවෝ පල්ලෙහා කරනව නෙවෙයි. නමුත් දරුවෝන්ගේ අදහස් අපිට ගන්නවා වගේම අපේ අදහස් දරුවන්ට දෙන්න පුළුවන්. එතෙන්දී දරුවෝ හිතන්න ගන්නවා. අපේ දරුවෝ හිතන්න ගන්නවා ආහා මෙහෙම දෙයක් අපේ අම්මා තාත්තා හිතනෝ නේද? ඇයි අපිට ඒ දේවල් හිතන්න බෑ? විතර දරුවොත් ඒ කතා කරන්න. දරුවොත් ඒ කතා කරලා යමක් ඒගොල්ලන්ට දෙන්න බලන්න. මොකද ඕගොල්ලන් මේ ප්‍රොජෙක්ට් එකේදී හදන ප්‍රොඩක්ට් එක හරියට දුන්නේ නැත්නම් ඕගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එක ෆේල්. ඒ වගේම තමයි. ඒක අනිත් පැත්ත. අපි දෙයක් කරන්න යද්දී අනිවාර්යෙන්ම පවුලක් විදිහට අපි සාකච්ඡා කිරීමේදී අපිට අනිවාර්යෙන්ම අපේ දරුවන්ට අහුම්කම් දෙන්න සිද්ධ වෙනවා. මොකද ඒගොල්ලන්ගේ අදහස් අපිට වඩා හරි නැව. ඒගොල්ලන් හිතන ක්‍රමය හරි වෙනස්. අපි ඒ වෙනසට ඒගොල්ලන්ට අවස්ථාවක් දෙන්නම සිද්ධ වෙනවා. මොකද ඒ අවස්ථාව දෙද්දී ඒගොල්ලෝ හිතන්න ගන්නවා රයිට් මටත් යම් කිසි දෙයක් මේ පවුල තුල කරන්න පුළුවන් නේද? ඒ ප්‍රොජෙක්ට් එක තුල කරන්න පුළුවන් නේද කියන එක. එතනදී ඒගොල්ලන් පිළිබඳව ලොකු ආත්ම විශ්වාසයක් එනවා. මගේ අම්මා තාත්තා මම කියන දේ අහනවා නේද කියලා. මෙතනදී ඕගොල්ලන්ට දෙන්න පුළුවන් උපරිම දේ දරුවන්ට දෙනවයි කියලා මම විශ්වාස කරනවා. මොකද දරුවන් හිතන දේ
අපි ඒ විදිහටම ගන්නවා නම් ඒ දරුවන්ට ලොකු විශ්වාසයක් එනවා මගේ අම්මා තාත්තා මං වෙනුවෙන් ඉන්නවා මම කියන දේ අහනවා කියන එක. මම පොඩි උදාහරණයක් කියන්නම්. මගේ රැකියාව තුල මට තිබුණා ලොකු බෑක්ලොග් එකක් හැන්ඩල් කරන්න. එතනදී මම හිර වෙලා හිටියා මම මොනවද මේක කරන්න කියන එක. එතෙන් සාමාන්‍යයෙන් මම කරන දෙයක් තමයි වැඩ දෙකක් හෝ තුනක් එකවර කරනවා. ඔයගොල්ලන්ට ප්‍රොජෙක්ට් කරද්දී ඔයගොල්ලෝ තනියම කරලා ඇති. මම මේ කොටස මම මගේ පුතාත් එක්ක කතා කරද්දී පුතා මට වෙනස්ම විදිහට හිතන. නමුත් එයාට තේරුමක් නෑ මගේ රැකියාව සම්බන්ධයෙන්. නමුත් එයාගේ ළමා කාලය තුලදී අලුත් දෙයක් මට දුන්නා. ඒක හරියටම හරි. ඕගොල්ලෝ කල්පනා කරලා කතා කරලා බලන්න ඕගොල්ලන්ගේ දරුවොත් එක්ක රැකියාව තුල දෙයක් ඒගොල්ලන් කතා කරන අලුත්ම නැවුම් අදහස් තියෙනවා. ඒ නැවුම් අදහස් වලට අපි අනිවාර්යෙන් ගරු කරන්න ඕන. මොකද අපිට 40යි. තව අවුරුදු 20කින් 30කින් අපි අනිවාර්යෙන්ම විශ්‍රාම යනවා. ඊට පස්සේ ඕගොල්ලන්ගේ දරුවෝ එනවා අපි ඉන්න තැනට. එදාට ඒ දරුවන්ට ලොකු ආත්ම විශ්වාසයක් එන්න ගන්නවා. මමත් මේ දෙයක් මගේ තාත්තට හරි අම්මට හරි කියලා දුන්නා නේද කියලා. ඕගොල්ලන් දන්නවා මේ ප්‍රොජෙක්ට් වල තියෙනවා විශේෂයෙන්ම මීටින්ග්ස්. මේ මීටින්ග්ස් වලදී අපි මොනවද කතා කරන්නේ? විශේෂයෙන්ම අපි ඇයි මේ ප්‍රොජෙක්ට් මීටින් එකක් අපිට අවශ්‍ය? මොකද ප්‍රොජෙක්ට් මීටින් එකක් අපිට තියෙන්නේ එකිනෙකා අතර තියෙන මේ ප්‍රශ්න ටික විසඳ ගන්න සහ එකිනෙකා අතර තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාවය ඇතිවෙන. මේක අනිවාර්යයෙන්ම පවුලට අපි ඇප්ලයි කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. අපි තීරණය කරනවා අද අපි shopping යනවා. right. shopping යද්දී යන්න ඉස්සෙල්ලා අපි තීරණය කරනවා අපි යන්නේ මෙන්න මේ දේවල් ගන්න. උදාහරණයක් ගමු අපි අද යනවා අඳුමක් ගන්න. මේ අඳුමක් ගන්න යන්න අපි ගෙදරින් ඉස්සෙල්ලා අපි සමහරట్లాට Google එකට ගිහිල්ලා බලනවා මොනවද තියෙන්නේ මේ තැන් වල ගියොත් අපි මේ දේවල් ගන්න පුළුවන්. ඒකම අපි පොඩි සාකච්ඡා කරනවා. මම අහනවා බිරිඳගෙන් මට මේක ගැලපෙනවා. මේ ෂර්ට් එක මට ගැලපෙනවා. මේ කලිසම් මට ගැලපෙනවා. ඒ වගේම තමයි අනිත් පැත්තට අපිට අහන්න පුළුවන්. ඔයාට මේක ගැලපෙනවා මේක ගැලපෙනවා මේක ගන්න පුළුවන් නේද? ඒ වගේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවය අනිවාර්යයෙන්ම අපිට මේ පවුල කියන ප්‍රොජෙක්ට් එක තුළ තියෙන්න ඕන. එහෙම නැතුව අපිට මේක බැලන්ස් කරන්න බෑ. මොකද සමහරක් වෙලාවට ඔයා හිතන්න පුළුවන් ඔයාට ගැලපෙන්නේ මේක ගැන. නමුත් දෙවෙනි පාර්ශ්වයේ තුන්වෙනි පාර්ශ්වයේ වාදියා බලද්දී ඒක ඔයාලට නොගැලපෙන්න පුළුවන්. ඇත්තට මේ දේවල් අපේ ප්‍රොජෙක්ට්ස් වල සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා අපිට නිතරම යම් කිසි දෙයක් කරන්න ඉස්සෙල්ලා ඔයාගේ බිරිඳ හෝ සැමියා සමග අනිවාර්යයෙන්ම කතා කරන්න. මේ දේ ඇත්තටම මේ දේවල් කරාම හරි යනවද කියන එක. අපි මෙහෙම හිතමු. අපිට යම් කිසි දෙයක් පවුලට විශේෂයෙන්ම වාහනයක් වගේ දෙයක් අපි ගන්න යනවායි කියලා. එතෙන්දී මට පවුලේ ප්‍රධානියා වශයෙන් මට තීරණය කරලා අලුවත් එක්ක කතා කරන්න බෑ. ඉස්සෙල්ලා පවුලත් එක්ක කතා කරලා තමයි අපි තීරණය කරන්නේ මොන වගේ දෙයක්ද ගන්න යන්නේ කියලා. එතෙන්දී අපේ දරුවෝන්ගෙන් බිරිඳ හරි සැමියාගෙන් අපි මේ කට්ටියත් එක්ක කතා කරලා අපි තීරණය කරනවා රයිට් වාහනයක් ගන්න. සමහර වෙලාවට දරුවෝ කැමති වෙන්න පුළුවන් වෙනත් ජාතිය වාහනයක්, මං කැමති වෙන්න පුළුවන් වෙනත් ජාතිය වාහනයක්, සහ බිරිඳ හෝ ස්වාමි පුරුෂයා කැමති වෙන්න පුළුවන් වෙනත් ජාතිය වාහනයක්. මෙතෙන්දී එන ප්‍රශ්නයක් තමයි අපි කොහොමද මෙතෙන්ට එක තැනකට එන්නේ? එතෙන්දී විශේෂයෙන් වැදගත් වෙනවා විශේෂයෙන් වාහනයක් වය ගන්න. අපි කොච්චර බජට් එකක් තියෙනවද? අපි හිතමු අපේ බජට් එකක් තියෙනවා උදාහරණයක් ලක්ෂ 25ක් තියෙනවා. මේ ලක්ෂ 25ට අපිට යන්න පුළුවන් හොඳම වාහනේ මොකද්ද? එහෙම නැත්නම් අපි හිතමු අපිට ලක්ෂ 25ට වැඩිපුර මේකට මොන වාහනයකට යනවා නම් ලක්ෂ 25ට වැඩිපුර වාහනයකට යනවා නම් අපි මොනවද කරන්නේ? අනිවාර්යෙන් අපේ බජට් එක වැඩි කරගන්න ඕන. මේ බජට් එක වැඩි කරගන්න අනිවාර්යයෙන්ම අපිට යම් දේවල් කැප කරන්න සිද්ධ වෙනවා. අපි උදාහරණයක් කියමු. අපි සතියේ පාරක් පිට්සා එකක් දෙකක් කනවා නම් එළියට අපි කතා කරනවා. රයිට්. අපි මේ බජට් එක මෙතන දෙනකල් අපි පිට්සා ටිකම උදාහරණයක් පිට්සා කන එක නතර කරනවා. එහෙම නැත්නම් අපිට වෙනදා වගේ වැඩ කරන ප්‍රමාණයට වඩා ටිකක් වැඩිපුර වැඩ කරලා, ඒ කියන්නේ වැඩිපුර OT කරලා හරි එහෙම නැත්නම් වීකෙන්ඩ්ස් ටිකක් වැඩි කරලා හරි අපිට පුළුවන් අපේ බජට් එක වැඩි කරගන්න. මෙන්න මෙතන විශේෂ වෙන දෙයක් තමයි ගෘහමූලිකයා විදියට ඔයාට එකපාරට තීරණය කරන්න බෑ මෙන්න මේක තමයි ගන්නෙ. මොකද මේ වාහනේ ගන්න ඔයාට විතරක් නෙමෙයි මේක පවුලටම ගන්න. එතකොට මේ වාහනේ සමහරක් වෙලාවට ඔයාට විතරක් ලයිසන් එක තියෙන්න පුළුවන්. සමහරකට ඔයාගේ බිරිඳ සමහර ළමන්ට ලයිසන් එක තියෙන්න පුළුවන් මේ වෙද්දි. මෙතනදී අපිට ඇත්තටම සිතන්න සිද්ධ වෙන දේවල් තමයි අපි කොහොමද මේක බැලන්ස් කරන්නේ? මේ වාහනේ හැමෝන්ටම පාවිච්චි කරන්න පුළුවන් ජාතිය වාහනයක් විය යුතුයි කියන තැනට ඕගොල්ලන්ට එන්නේ. මේක අනිවාර්යෙන් සාකච්ඡා කරලා කරන්න පුළුවන්. සමහරක් වෙලාවට ඔයාගේ ඔළුවේ නැති දේවල් ඔයාගේ දරුවන්ගෙන් වාට හම්බෙන්න පුළුවන්. ඔයාගේ බිරිඳගෙන් වාට මේ ගැන හම්බෙන්න පුළුවන්.
සාමාන්‍ය ප්‍රොජෙක්ට් එක පටන් ගන්න ඉස්සෙල්ලා අපි හදනවා බෑක්ලොග් කියලා එකක්. ඒ කියන්නේ අපි මොනවද කරන්න යන්නේ කියන එක. මෙතනදී අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. ඔයාගේ බිරිඳ හෝ ඔයාගේ සැමියාත් එක්ක එක තැනකට ගිහිල්ලා ලියන්න. පොතක් අරගෙන ලියන්න. අපි මොනවද කරන්නේ? අද හෙට ලබන සතියේ, ලබන මාසේ, ලබන අවුරුද්දේ තව අවුරුදු 4කින් අපි මොනවද කරන්නේ? ලියන්න. ඒකට සූදානම් වෙන්න. එහෙම කරාට පස්සේ හරි ලේසි. එතකොට ඕගොල්ලන්ට තියෙනවා හොඳ ට්‍රාන්ස්පරන්සි එකක් තියෙනවා ඉස්සරහට කොහොමද එන්නේ. අපි තව අවුරුදු 4කින් අපි ගෝල් එකට යද්දී අපේ ළමයිව කොතනද එන්නේ? අපි හිතමු. එහෙම හිතලා මේ දේ අපිට කරන්න පුළුවන්. ප්‍රොජෙක්ට් මීටින් එකක්. එහෙම නැත්නම් පවුලේ මේ සාකච්ඡාව. ගේන්න පුළුවන් හොඳම තැන තමයි රාත්‍රී ආහාර මේසේ. එතනට ගෙනල්ලා අපිට ඕන දෙයක් කතා කරන්න පුළුවන්. අපි අනිත් මොකද එතනදී තමයි ගොඩක් වෙලාවට අපිට එකිනෙක කෙනා මුණ ගැහෙන්නේ. මේ කාර්යබහුල ජීවිතය තුළ සමහරක් වෙලාවට ඔයාගේ බිරිඳ රැකියාවට යන්න පුළුවන්. ඊට පස්සේ ඒගොල්ලන් ගෙදර ඉන්නේ හැන්දෑ වෙලා ළමයි පාසල් ගිහිල්ලා ඒගොල්ලන්ගේ එහෙම නැත්නම් ෆුට්බෝල් ක්‍රිකට් ට්‍රේනින් ඔක්කොම ගිහිල්ලා ගෙදර ඉන්නේ හැන්දෑවට හොඳම තැන තමයි රාත්‍රී ආහාර මේසේ. මේ රාත්‍රී ආහාර මේසේදී අපිට මේ දේවල් සාකච්ඡා කරන්න පුළුවන්. අපි ප්‍රොජෙක්ට් එක ප්‍රශ්නයක් ආවට පස්සේ මේ ප්‍රොජෙක්ට් මීටින් එක නැත්නම් ස්ටෑන්ඩ් අප් මීටින් එකට යන්න ඉස්සෙල්ලා අපි මේ ප්‍රශ්න තියෙන පුද්ගලයාත් එක්ක කතා කරනවා. ඒ වගේම තමයි මේ පවුලේදී අපිට ප්‍රශ්නයක් ඇති වුණාට පස්සේ උදාහරණයක් ගමු. ළමයාත් එක්ක අපේ දරුවත් එක්ක ප්‍රශ්නයක් ඇති වුණා කියලා මේ දරුවත් එක්ක ප්‍රශ්නයක් වුණාට පස්සේ අපි දරුවත් එක්ක තමයි ඉස්සෙල්ලාම කතා කරන්න ඕනේ. ඉස්සෙල්ලා අර මීටින් එකට යන්න ඉස්සෙල්ලා. එයාත් එක්ක කතා කරලා එයාගේ ඩීටේල්ස් අරගෙන අපිට පුළුවන් අපේ පවුලේ සඳහා කතා කරන ඒ සාකච්ඡාවට මේක ගේන්න. ඒ වගේම තමයි බිරිඳත් එක්ක හරි ස්වාමි පුරුෂයත් එක්ක ප්‍රශ්නයක් තියෙනවා ඉස්සෙල්ලා මේගොල්ලන් කතා කරන්න. සමහරක් කොටස් තියෙනවා අපේ ළමයින්ට එක යවන්න බෑ. මොකද ඒක ගැලපෙන්නේ නැහැ ඒගොල්ලන්ට. නමුත් අපිට ඒ කොටස අපිට ඕපන්ලි කතා කරන්න පුළුවන්. එහෙම කතා කරද්දී අපිට එකිනෙක කෙනා අතර ඇති වෙනවා අන්‍යෝන්‍ය සම්බන්ධතාවය. කියන්නේ මම පිළිබඳව එයාට හොඳ අදහසක් සහ එයා පිළිබඳව මට හොඳ අදහසක් එන්න ගන්නවා. මේක තමයි හොඳම ක්‍රමේ අපිට මේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. මොකද ප්‍රශ්නත් එක්ක ජීවත් වෙන්න බෑ. ඒ වගේම තමයි ප්‍රොජෙක්ට් එකක් සාර්ථක වෙන්නේ නැහැ ප්‍රශ්නක් එක්ක ගියොත්. ස්වාමි පුරුෂයා සහ බිරිඳ අතර ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. මේක කොච්චර අපේ මේ ප්‍රොජෙක්ට් එකට බලපානවද කියනවා නම් ඒ ප්‍රොජෙක්ට් එකේදී අනිවාර්යයෙන්ම ප්‍රොඩක්ෂන් එක වන අපේ ළමයිට මේක බලපානවා. අපි මේක හරියට විසඳුවේ නැත්නම් ඒ කෙලින්ම අපේ ළමයිට බලපානවා. ඒක නිසා ඕගොල්ලන් එකිනෙක කෙනා අතර හොඳ අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් සහ එකිනෙක කෙනා අතර හොඳ ට්‍රාන්ස්පරන්සි එකක්. මාව එයාට පේන්නේ, එයා මට පේන්නේ. ඒ ට්‍රාන්ස්පරන්සි ඇති කරාට පස්සේ අපිට ඕන දෙයක් කතා කරන්න පුළුවන්. මේක ඕගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් මීටින් එකකට ගේන්න පුළුවන්. ඒ වුණාට පස්සේ ළමයිනුත් යම් කිසි කොටසක් අපෙන් ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපිට ඒක දෙන්න පුළුවන් පවුලක් විදියට අපි කොහොමද මේක විසඳගත්තේ කියලා. ඕගොල්ලන් දන්නවා ප්‍රොජෙක්ට්ස් වල වැඩ කරද්දී ප්‍රොජෙක්ට් එක බොහොම කලාතුරකින් තමයි උදව් කරගන්නේ. ඒ වගේම තමයි පවුලක් සහ තවත් පවුලක් අතර උදව් වෙන එක ටිකක් දුරස්. ඒක තමයි ඇත්ත තත්ත්වය. මෙතෙන්දී අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕන දෙයක් තමයි මේ ප්‍රොජෙක්ට් එක නැත්නම් අපේ පවුලට පිටින් එන දේවල් අපි නතර කරගන්න. මෙතෙන්දී විශේෂයෙන්ම අපි එකිනෙක අතර අන්‍යෝන්‍ය සහයෝගය තියෙනවා, සම්බන්ධතාවය තියෙනවා. මේ දේවල් සිද්ධ වෙන්නේ නැහැ. සමහරක් වෙලාවට ඔයා ෆේල් වෙද්දී ඔයාගේ බිරිඳ හෝ ස්වාමි පුරුෂයා තව විදියකින් ඒ දේවල් පුරවන්න හොයන්න පුළුවන්. මෙතෙන් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒ වගේම තමයි ඔයගේ දරුවෝ ඔයා ෆේල් වෙද්දී දරුවන්ට ඒ දේ ඔයාගේ ලැබෙන්නේ නැත්නම් දරුවෝ වෙන දේවල් හොයන්න පුළුවන්. එහෙම වුණාම තමයි මේ ප්‍රොජෙක්ට් එකට වෙන ප්‍රොජෙක්ට්ස් වලින් ඇතුළට එන්න ගන්නේ. එතෙන්දී ඔයගොල්ලන්ට මම දෙන උපදෙස් තමයි ඔයා ඕපන් වෙන්න. පවුලේ ප්‍රධානිය වශයෙන්, ගෘහමූලිකයා වශයෙන් ඔයා ඕපන් වෙන්න. ඔයා පෙන්වන්න ඔයා කොච්චර වැදගත්ද කියලා මේ ප්‍රොජෙක්ට් එකට. එතකොට ඔයා පිළිබඳව විශ්වාසය ඔයාගේ බිරිඳ හෝ ස්වාමි පුරුෂයා එහෙම නැත්නම් දරුවන්ට අනිවාර්යෙන් ඔයා පිළිබඳව ලොකු විශ්වාසයක් ඇති වෙනවා. ඒ විශ්වාසය තුළ මේ ප්‍රොජෙක්ට් එක නැත්නම් පවුල ගොඩනගන්න. ඒක අනිවාර්යෙන්ම ඔයාට කරන්න සිද්ධ වෙනවා. මේක වෙනස් විදියකින් හිතලා කරන්න පුළුවන් දෙයක්. කාර්යබහුල ජීවිතයත් එක්ක මේ ගෘහමූලිකයා කියන සමාජය තුළ මේක අපිට ඉස්සරහින් ටිකක් අමාරුයි. මොකද ප්‍රධාන හේතුව තමයි ගෘහමූලිකයාට ගොඩක් දේවල් පල්ලෙහා ප්‍රමාණය පේනවා ප්‍රමාණය අඩුයි. විශේෂයෙන්ම අපි කතා කරා වගේ පවුලක් ප්‍රොජෙක්ට් එකක් විදිහට හිතද්දී අනිවාර්යයෙන්ම පල්ලෙහාම මට්ටම කියන්නේ ප්‍රොඩක්ෂන් එකලුත් පල්ලෙහා මට්ටමට අපිට සිතන්න සිද්ධ වෙනවා. එතනදී
ඔයා කොච්චර හම්බ කරාද? ඔයා කොච්චර ආදරයෙන් ඔයාගේ පවුලට නැත්නම් ප්‍රොජෙක්ට් එකට කොච්චර සල්ලි ගෙනත් දැම්මා, කෑම ඔක්කොම ගෙනත් දැම්මා. ඒව හැන්ඩල් කරන්නේ ඔයාගේ බිරිඳයි, ඔයාගේ දරුවෝයි නම් ඒ කොටස ඔයාලට පේන්නේ නැත්නම් ඔයා කොච්චර ගෘහමූලිකයෙක් හරි ප්‍රොඩක්ට් ඕන කෙනෙක් වුණත් වැඩක් නැහැ. ඔයා ෆේල්. ඒක නිසා තමයි මම කියන්නේ මේක ප්‍රොජෙක්ට් එකක් විදිහට හිතලා නිතරම කතා කරන්න. මෙච්චර කල් ඔයා තනියෙන්ද මේ ප්‍රොජෙක්ට් එක කරේ? එහෙනම් අද ඉඳන් පටන් ගන්න. අලුතෙන් හිතන්න. පවුලක් විදිහට හිතන්න. පවුලත් එක්ක එකතු කරගෙන මේ ගමන යන්න. ඔයාට පුළුවන්. අලුත්ම විදිහට හිතලා අලුත්ම විදිහට දෙයක් කරන්න. මොකද ඔයාට ඉන්න හොඳම කෙනා හොඳම කට්ටිය ඉන්නේ ඔයාගේ ගේ ඇතුලේ. ඒ පවුල. මේ පවුල මම ඉස්සෙල්ලා කිව්වා වගේ ප්‍රොජෙක්ට් එකක්. මේ ප්‍රොජෙක්ට් එකේ එකිනෙක කෙනාට විශ්වාස නැත්නම් මේ ප්‍රොජෙක්ට් එක කඩාන වැටෙනවා. ඔයා ප්‍රොජෙක්ට් වල වැඩ කරලා ඇතිනේ. අපි මෙහෙම කරමු. ඔයාට අනිවාර්යෙන් හොඳ රිසල්ට් එකක් වගේ පවුල තුල ඔයාට ගන්න පුළුවන්. ඒ වගේම ලස්සන පවුල් ජීවිතයක් ඔයාට කරගෙන යන්න පුළුවන් මේ විදිහට හිතුවොත්. ටිකක් වෙනස්. අපි හිතලා බලමු. ඒ විදිහට කරන්න. Stay with me 40+ with JDS.